මොකෝ බං අවුලේ? එපා වෙලා ඉන්නේ බං. බයික් එකේ ෆිනෑන්ස් එකත් ඇවිල්ලා තාත්තත් හොස්පිටල් එකේ ඔපරේෂන් එකට සල්ලි ඕනි. ඒ මදිට ජොබ් එකක් නැති වුණා බං. උඹ දැන් ඊයේ පෙරේද කරපු ජොබ් එක මොකෝ වුනේ? ඒකට හරියට වෙලාවට මට යන්න උන්නේ නෑ බං. තාත්තා වැඩයි, හොස්පිටල් එක වැඩයි, ගෙදර වැඩයි ඔක්කොමත් එක්ක වෙලාවට යන්න බැරි වුණා. මැනේජර් කිව්වා බං ජොබ් එකට එන්න එපා කියලා. ඒක තමයි මේ ඔක්කොම කෙලුනේ. දැන් තාත්තා තත්ත්වය කොහොමද දැන් ඉස්සරහට වැඩිය? හොඳක් කියලා නෑ බං, ඔපරේෂන් එක කරන්න කරන්න ඕනේ. කරන්න ඕනි බං. ඒකටත් බර සල්ලියක් යනවා. එතකොට අරගෙ මොකද්ද කියන්නේ? ඒකකින් නම් දැනට අවුලක් නෑ බං. ඒ ඒකේ ගෙදරින් අවුල් බං. ඒකිට බනිනවලු. වැඩක් නෑ කියලා ඉතින් ඔය තමයි බං ඉතින් මොනවා කරන්නද ඉතින් ප්‍රශ්න එනවා තමයි. කෝල් යන්නේ නේද බං? හෙලෝ. කියන්න සුදු. තාපස කොහෙද ඉන්නේ? මං යාළුවෙක්ගේ ගෙදරකට ආවා. මට මේක නතර කරන්න ඕනේ. මොකා? තමසට මොනවද තියෙන්නේ? හරි ඉතින් ජොබ් එකක්වත් තියෙද? තමස මං හිතන්නේ. ඇයි මේ එකපාරටම? මෙච්චර දවසක් හොඳින් ඉඳලා එකපාරට මොකද වුනේ? මම අද මේ සම්බන්ධ මෙතනින් නතර කරනවා. සෝරි. Hello? Hello?